ඊළඟට අපි ස්පීකින් එක ගැන කතා කරොත් එහෙම ස්පීකින් එක සාමාන්‍යයෙන් විනාඩි 20ක් තමයි ටයිම් එක ඇලොකේට් කරලා තියෙන්නේ. මෙතනදී ඔයාට රෝල් ප්ලේස් දෙකක් හම්බ වෙනවා කතා කරන්න. මේ එක රෝල් ප්ලේ එකකට විනාඩි 5 ගානේ. ඒ වගේම මුලින්ම ඔයා දැන් මේක ඉන්ඩිවිජුවලි යන එකක්. ඔයාට ඉන්ටර්ලොකේටර් කෙනෙක් හම්බ වෙනවා. ඔයා ටෙස්ට් එකට ගියාම මුලින්ම දැන් ගොඩක් අය නර්වස් වෙලා ඇතුළට යන්නේ. ඒ නිසා මුලින්ම වෝම් අප් කන්වර්සේෂන් එකක් තියෙනවා ඉන්ටර්ලොකේටර් එක්ක. ඒ කියන්නේ ඔයාගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එක ගැන ඔයා ගැන පොඩ්ඩක් වෝම් අප් කන්වර්සේෂන් එකක්. මෙතනදී ඒ වෝම් අප් කන්වර්සේෂන් එකෙන් ඔයාට මාක්ස් දෙන්නේ නැහැ. ඔයාට මාක්ස් දෙන්නේ ඔයාගේ රෝල් ප්ලේ දෙකට විතරයි. වෝම් අප් කන්වර්සේෂන් එකෙන් පස්සේ ඔයාට පළවෙනි රෝල් ප්ලේ එක දෙනවා. ඊට පස්සේ එතන ඔයාට විනාඩි 3ක කාලයක් හම්බ වෙනවා ප්‍රිපෙයාර් වෙන්න. මෙතනදී ප්‍රිපෙයාර් වෙනවා කියන්නේ ඔයා රෝල් ප්ලේ එක කියවලා බලලා ඔයාට මොන හරි වැදගත් තොරතුරු තියෙනවා නම් ඒවා පොයින්ට් අවුට් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඔයාට රෝල් ප්ලේ එකේ ඒ කාඩ් එකේ ලියන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඒකල ඔයාට ඕගනයිස් වෙන්න පුළුවන් මේ විනාඩි 3 ඇතුළත. විනාඩි 3 ඉවරනාට පස්සේ ඔයාට විනාඩි 5ක කාලයක් හම්බ වෙනවා. ඔයාගේ රෝල් ප්ලේ එක ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ ඔයාට කතා කරන්න. මෙතනදී ගත්තාම පළවෙනි රෝල් ප්ලේ එක ඉවරනාට පස්සේ ඊට පස්සේ ඔයාට දෙවෙනි රෝල් ප්ලේ එක හරි විදිහටම විනාඩි 3ක් ප්‍රිපෙයාර් වෙන්න සහ විනාඩි 5ක් කතා කරන්න විදිහට තමයි හම්බ වෙන්නේ. මෙතනදී ගත්තාම මේකත් ප්‍රොෆෙෂන් ස්පෙસિෆික්. ඒ කියන්නේ නර්සස්ලාට හම්බ වෙන්නේ ඔයාගේ ෆීල්ඩ් එකට අදාළව තමයි රෝල් ප්ලේස් දෙක කතා කරන්න. මෙතනදී සාමාන්‍යයෙන් patient මොකක් හරි ඉන්ෆර්මේෂන් එකක් දෙන්න. එහෙම නැත්නම් patientගේ කෙයාර කෙනෙක්ට, එහෙම නැත්නම් next of kin, ඒ කියන්නේ relative කෙනෙක්ට, ඒ වගේම client කෙනෙක්ට මොකක් හරි ඉන්ෆර්මේෂන් එකක් දෙන්න. අන්න ඒ වගේ තමයි ඔයාට රෝල් ප්ලේ එක හම්බ වෙන්නේ. ඒ වගේම ඔයාට හම්බෙන කාඩ් එකේ ඒකේ එක්ස්ප්ලেইন කරලා තියෙනවා සිටුේෂන් එක මොකක්ද, ඒ කියන්නේ ඒකේ කොහොමද ඔයා කතා කරන්න ඕනේ මොන වගේ දේවල් ගැනද කියලා ඒකේ ඔයාට පොයින්ට් අවුට් කරලා තියෙනවා. ඒකට ඔයා ඒ දේවල් වලට අනුව තමයි කතා කරන්න ඕනේ. මෙතෙන්දී ඔයාගේ ඇසෙස්මන්ට් ක්‍රයිටීරියා ගත්තොත් එහෙම ඒගොල්ලෝ මෙතෙන්දී ඩිෆරන්ට් සෙග්මන්ට්ස් දෙකක් බලනවා. ලින්ග්විස්ටික්, ක්ලිනිකල් කමියුනිකේෂන් කියලා ක්‍රයිටීරියාස් දෙකක් බලනවා. ලින්ග්විස්ටික් ක්‍රයිටීරියා යටතේ බලන්න ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල් එක, ඒ කියන්නේ ඔයාගේ ඉන්ටෙලිජිබිලිටි, ෆ්ලුවන්සි, appropriateness of language, resource of grammar and expression. ඔන්න ඔය කැටගරිස් 4 යටතේ තමයි බලන්නේ. ඉන්ටෙලිජිබිලිටි කියන එක යටතේ බලනවා ඉන්ටෙලිජිබිලිටි කියන එක යටතේ බලනවා ඔයාගේ ප්‍රොනන්සියේෂන්, ඊට පස්සේ ඔයාගේ ඉන්ටොනේෂන්ස්, ඊට පස්සේ ඇක්සන්ට් එක කොහොමද ඔයා පාවිච්චි කරන්නේ, ඒක කොහොමද ඔය කියන ඔයා කතා කරන විදිහ කොහොමද අහන් ඉන්න කෙනාට තේරෙන්නේ, ඒ විදිහ ඒක බලනවා. ඊට පස්සේ ඊළඟට ෆ්ලුවන්සි එක බලනවා ඔයාගේ ස්පීඩ් එක කොහොමද කියලා. ඔයාට විනාඩි 5ක් තියෙනවා කතා කරන්න. ඒ නිසා ඔයා හදිසියෙන් කියන්න තියෙන ඔක්කොම එකපාර කියලා විනාඩි 3කින් විතර ඔයාගේ රෝල් ප්ලේ එක ඉවර කරන්න එපා. ඒතර විනාඩි 2ක් ඉතුරු වෙනවා ඔයාට. සමහරලාට වගේ ස්පීඩ් එක මොකද ඔයා කතා කරන්නේ patient කෙනෙක්ට, patient appropriate නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ කාලය අරගෙන ඒක හැබැයි ස්මූත් වෙන්නත් ඕනේ. ඒ කියන්නේ ටික වෙලාවක් කතා කරනවා, ඊට පස්සේ ඔයා මගදී හිර වෙනවා. ආයෙ ටික වෙලාවක් කල්පනා කරනවා, ඊට පස්සේ ආයෙ ටිකක් කතා කරනවා. එහෙම නැතුව ස්මූත් විදිහට යන විදිහට ප්‍රැක්ටිස් කරන්න. ස්පීඩ් එකත් එක්කම හයි ස්පීඩ් යන්න නැතුව සාමාන්‍ය ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගෙන අහන් ඉන්න කෙනාට තේරෙන විදිහට කතා කරන්න ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ලැන්ග්වේජ් අප්‍රොප්‍රියේට්නස් එක ගත්තාම එතෙන්දී ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල් එක බලනවා. ඒගොල්ලෝ ඔයාගේ ටෝන් එක කොහොමද, ප්‍රොෆෙෂනලිසම්, ඒ වගේම තමයි මෙතෙන්දී ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ දැන් ඔයා නර්ස් කෙනෙක් වුණා කියලා ඔයා මෙඩිකල් ටර්ම්ස් දාලා ඔයාගේ පේෂන්ට් කතා කරනවා නම් සහ ඔයාගේ පේෂන්ට් ඒක තේරෙන්නේ නැත්නම්, ඔයා කියන මෙඩිකල් ටර්ම්ස් මොනවද කියලා තේරෙන්නේ නැත්නම් එතනදී ඔයා සාර්ථක නැහැ. ඒ නිසා අපි කතා කරන කෙනා කවුද කියලා අවබෝධ කරගෙන මෙඩිකල් ටර්ම්ස් වැඩි යූස් කරන්න යන්න එපා. ඔයා දන්නවා කියලා, ඔයා මෙඩිකල් ටර්ම්ස් දන්නවා කියලා ඒගොල්ලෝ දන්නවා. හැබැයි මෙඩිකල් ටර්ම්ස් වලට වඩා වැදගත් වෙන්නේ අහන් ඉන්න කෙනාට. ඒ කියන්නේ ඔයාගේ පේෂන්ට් නැත්නම් ඔයාගේ ක්ලයන්ට් ඔයා තේරෙන විදිහට ඒක දෙන එක. ඒ නිසා මෙඩිකල් ටර්ම්ස් වලට යනවට වඩා ඒ අදාළ වචනේ සරල විදිහට පේෂන්ට්ට දෙන්න පුළුවන් නම් එතනදී ඔයා සාර්ථකයි. ඊළඟට ඔයාගේ grammar and expressions, මෙතනදී grammatical accuracy එක කොහොමද, ඔයාගේ vocab එක කොහොමද, අන්න ඒ වගේ දේවල් බලනවා මේක යටතේ. ඊට පස්සේ clinical communication criteria එක යටතේ ඒගොල්ලෝ බලනවා relationship building. ඔයා කොහොමද ඔයාගේ patient එක්ක relationship එක build up කරගන්නේ. එතනදී ඔයාගේ empathy එක,
empathy කියන වචනේ ගොඩක් වැදගත්. කොහොමද ඔයාගේ empathy එක පෙන්වන්නේ? ඔයාගේ empathy එක patient පෙන්වන්නේ. එයා කම්ෆර්ට් කරනවා කොයි විදිහටද කියන එක බලනවා ඒගොල්ලෝ. ඊට පස්සේ understanding and incorporating the patient's perspective. එතනදී ඔයා conversation එකට කොහොමද සම්පූර්ණයෙන්ම ඔයාගේ දායකත්වය දෙන්නේ? patient ඒක තේරෙන විදිහට. එයාව කම්ෆර්ට් වෙන විදිහට ඔයා කොහොමද ඒක ඉෂ්ට කරන්නේ කියලා ඒගොල්ලෝ බලනවා. ඊළඟට providing structure. මෙතනදී ඒගොල්ලෝ බලන්නේ ඔයාගේ informations, ඔයාගේ role play එකේ informations කොහොමද ඔයා ඒක organize කරන්නේ කියලා. හරියටම writing එකේදී වගේ ඔයා ඒක organize කරලා ඒක ඒ කියන්නේ අතනින් පොඩ්ඩයි මෙතනින් පොඩ්ඩයි එහෙම ටික ටික කිව්වහම patient confuse වෙනවා. එහෙම නැතුව මුල ඉඳන් ලස්සනට ගලාගෙන යන විදිහට ඔයා ඒක organize කරගන්න පුරුදු වෙන්න ඕනේ. ඒ වගේම ඊට පස්සේ information gathering, information giving කියලා ඊළඟ criteria දෙක තියෙනවා. ඒ කියන්නේ ඔයා කොහොමද ඔයාගේ information gather කරගන්නේ සහ ඒක patient ඉදිරිපත් කරන්නේ කොහොමද කියලා බලනවා. ඒ කියන්නේ මෙතනදී ගොඩක් බලන්නේ අර මම කලින් කිව්වා වගේම patient ගේ understanding එක. එයාට තේරෙන විදිහට ඒ දේවල් ඉදිරිපත් කරන්නේ කොහොමද කියලා තමයි මේකෙදි බලන්නේ. ඊළඟට speaking එකේ ගත්තොත් එහෙම learning resources විදිහට ABC All in Mind, ABC Health Minutes, BBC Health, BBC Health Check, BBC Science in Action ඔය වගේ resources OET website එකේ ඒගොල්ලෝ දීලා තියෙනවා. ඔයාට ඒව refer කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් කට්ටිය අහනවා speaking practice කරන්නේ කොහොමද? writing practice කරන්නේ කොහොමද? වෙන කිසිම option එකක් නැහැ. ඔයාට සිද්ධ වෙනවා ඔයාම practice කරන්න. ගොඩක් කට්ටිය ක්ලාස් යනවා. සමහරුන්ට ක්ලාස් යන්න අමාරුයි, බබාලගේ ප්‍රශ්න, ගෙදර වැඩ, ඊට පස්සේ ඩියුටි වැඩි, එහෙම එක එක දේවල් වෙලාවක් නැහැ ගොඩක් අයට. මම OET ප්‍රැක්ටිස් කරේ තනියම. මම ක්ලාස් ගියේ නැහැ මොනවටවත්. ලොකු ගමකට කියනව නෙමෙයි. ඔයගලන්ට දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා හිතලා මම කියන්නේ. මම තනියම තමයි OET ප්‍රැක්ටිස් කරේ ගෙදර. ස්පීකින් ප්‍රැක්ටිස් කරේ ගෙදර හස්බන්ඩ් ඉන්න වෙලාවට මම හස්බන්ඩ් එක්ක OET ප්‍රැක්ටිස් කරනවා. ඒ කියන්නේ එයා ඉන්ටර්ලොකේට මම තමයි රෝල් ප්ලේ එක කරන්නේ. ඒ විදිහට ප්‍රැක්ටිස් කරා. ප්‍රැක්ටිස් කරලා අපි දෙන්න ඩිස්කස් කරනවා. කොහොමද මොනවද තියෙන අඩුපාඩු මොනවද ඩිවෙලොප් වෙන්න ඕනේ එහෙම කියලා. ඊට පස්සේ එයා ගෙදර නැති වෙලාවට මම තනියම කතා කරනවා. තනියම කතා කරලා පුරුදු වුණා. එහෙම නැත්නම් කන්නඩි ඉස්සරහට ගිහිල්ලා කතා කරලා පුරුදු වුණා. මේ දේවල් ලැජ්ජාවක් නෙමෙයි. මොකද ඔයාට කොහොම හරි මෙතනින් ගොඩ යන්න ඕන නම් මේ එක්සෑම් එක කරන්න ඕන නම් ඔයාට මේ දේවල් කරන්න සිද්ධ වෙනවා. ගෙදරදී තමන් ඉන්නකොට තනියම කතා කරනවා, කන්නඩි ඉස්සරහට ගිහින් කතා කරලා පුරුදු වෙනවා කියන එක ලැජ්ජාවක් නෙවෙයි. මම ඒක ඒ විදිහට දකින්නේ නැහැ. ඊට පස්සේ writing එක practice කරන්න අනිවාර්යයෙන්ම ලියන්න ඕනේ. වෙන විදිහක් නැහැ. ඒ කියන්නේ ලියලා තියෙන ලියුමක් කියවුවා කියලා. ලියුම් 1000ක් කියවුවත් ඔයාට ඒක හරියන්නේ නැහැ. ඔයා ලියලාම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඔයාටම ආවේනික ක්‍රමයක් හදා ගන්න ඕනේ. ස්ට්‍රක්චර් එකක්. පැහැදිලි ක්ලියර් අයිඩියා එකක් ගන්න ඕනේ. මෙන්න මේකයි ස්ට්‍රක්චර් එක කියලා. ඒ කරලා ඔයා ඒක ලියලාම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මේ විදිහට තමයි මේක හරියන්නේ කියලා. ඊළඟට මම කරපු එක දෙයක් තමයි දැන් හොස්පිටල් එකේ patient ලගේ BHTs තියෙනවානේ. ඊට පස්සේ එතනදී අපේ ඩොක්ටර්ස්ලා රිෆර් කරනවා patient dietitianට රිෆර් කරනවා. ඊට පස්සේ කවුන්සලර්ට රිෆර් කරනවා. ඉතින් එක එක රිෆරල්ස් දානවානේ. ඒ රිෆරල්ස් වල patient ගේ details ටික ඔක්කොම විස්තරේ තියෙනවානේ. ඒක බලාගෙන කටුවැඩ කොලේක ඔයාට පුළුවන් ඒ රිෆරල් ලෙටර් එක ඔයාගේ ෆෝමැට් එකට ලියන්න. ඒ ලියලා ඒ කියන්නේ අර වෝඩ් එකේදී මේක කරන්න සමහර වෙලාව නැති වෙන්න පුළුවන්. හැබැයි නයිට් ෂිෆ්ට් එක වගේ නම් ගොඩක් වෙලාවට ඔයා ෆ්‍රී නම් ඔයාට ඒත් කරන්න පුළුවන් ඒක. එහෙම නැත්නම් ඒ ඩීටේල්ස් ටික මෙමරයිස් කරගෙන හරි ඔයා පස්සේ ෆ්‍රී වෙන වෙලාවක ඔයාට කටුවට ඒක ලියලා මෙන්න මේ විදිහට තමයි මේ රිෆරල් ලෙටර් එක ලියන්න ඕනේ. අන්න එහෙම කියලා ඔයාට රයිටින් එක ඒ විදිහට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට OET official website එකේ තියෙනවා practice test. ඒ practice test බලන්න. බලලා ඉවර වෙලා ඒවා කරන්න free materials හොයාගන්න පුළුවන්. YouTube එකෙත් ගොඩක් channels තියෙනවා. ඒව බලලා practice කරන්න පුළුවන්. ඊට පස්සේ listening එක ගැන කතා කරනවා ගොඩක් කට්ටියට. listening එක අමාරුයි කියලා කියනවා ගොඩක් කට්ටිය. මූලිකම හේතුව වෙන්නේ ඒගොල්ලන්ට accent එක හුරු නැහැ. ඒකට කරන්න තියෙන හොඳම දෙයක් තමයි podcast අහන්න. podcast
ඇප් ගොඩක් තියෙනවා. වට ඩවුන්ලෝඩ් කරගෙන ඒව අහන්න පුළුවන්. ඒ වගේම නිවුස් අහන්න. නිවුස් අහනවා කියන්නේ මේ UK වල වෙබ් නිවුස් channels ඒ කියන්නේ BBC නිවුස් වගේ අහන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට අර ඒගොල්ලන්ගේ pronunciation එහෙම ඔයාට accent එක එහෙම ගොඩක් familiar කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් කරලා ඒ වගේම එක්සෑම් එකට රෙඩි වෙන්න තමන්ටම කියලා ආවේනික ක්‍රමයක් හදා ගන්න ඕනේ. එතකොට හරිම ලේසි, ඒක ලොකු ගැටලුවක් නැතුව ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. ඒ වගේම අනිත් දේ තමයි මේක කරනකොට අපිට තියෙන ප්‍රශ්නත් එක්ක, ඒ කියන්නේ බෝඩ් එකේ වැඩ, ඊට පස්සේ ඩියුටි ඇඩ්ජස්ට් කරගන්න බැරිකම, ගෙදර ළමයින්ගේ ගැටලු, ළමයිව බලා ගන්න කෙනෙක් නැහැ, ඔන්න ඔය හැම දෙයක්ම හින්දා මොටිවේෂන් එක ගොඩක් අඩු වෙනවා. ඒක මමත් අත්දැකීමෙන් දන්නවා. හැබැයි ඔයා මොකක් හරි ක්‍රමයක් හොයාගන්න ඕනේ ඔයාගේ මොටිවේෂන් එක ඩවුන් වෙන්නේ නැති වෙන්න. ඒ කියන්නේ හැම වෙලාවෙම ඔයාගේ මොටිවේෂන් එක අඩු වෙවි යන වෙලාවට ඒ මොටිවේෂන් එක අප් කරන්න දෙයක් ඔයා හොයාගන්න ඕනේ. ඒ වගේ දෙයක් හොයාගෙන, ඒ කියන්නේ ඔයාට පුළුවන් UK වල ලයිෆ් ස්ටයිල් එක ගැන පොඩ්ඩක් ස්ටඩි කරන්න. ඊට පස්සේ නර්ස් කෙනෙක් විදිහට ඔයා UK වලට ආවම මොනවද හම්බෙන බෙනිෆිට්ස්, මෙන්න මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. අන්න ඒ දේවල් ගැන ස්ටඩි කරන්න. කියන්නේ මොටිවේෂන් එක බහින හැම වෙලාවෙකම අන්න ඒ වගේ දෙයක් බලලා ආපහු ඒක අල්ලලා තියාගන්න පුළුවන්කමක් ඔයාට තියෙන්න ඕනේ. එහෙම කළොත් අනිවාර්යයෙන්ම ඔයාට පළවෙනි පාරින්ම OET හරි IELTS හරි ඒ කරේජ් එක තිබ්බොත්, මොටිවේෂන් එක තිබ්බොත් අනිවාර්යයෙන්ම ඒක ගොඩ දාගන්න පුළුවන් කියලා මම දන්නවා. අත්දැකීමෙන් මම කියන්නේ. ඒ වගේ දේවල් තමයි මම කරේ. OET exam එක ගොඩ දාගන්න සහ මොටිවේෂන් එක තියාගන්න. පළවෙනි පාරම OET ගොඩ දාගන්න. මම හිතනවා මේ වීඩියෝ එක අද කරපු මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. එහෙනම් ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.